ආයුබෝවන් අදත් ලංකාවේ එකම සජීවී ලොතරැයි දිනුම් ඇදීම මහ පොළොව ලොටෝ ලොතරැයියේ තවත් දිනුම් වාරයක් සමගයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. ඒ තමයි එම් ලොටෝ ලොතරැයියේ 113 වෙනි දිනුම් ඇදීමත් සමගින්. සමාජ අභිවෘද්ධිය උදෙසා දැයේ දුවා දරුවන්ගේ උසස් අධ්‍යාපන සුබ සිහිනය සැබෑ කිරීමේ අරමුණින් හඳුන්වා දී තිබෙන මහ පොළොව ලොටෝ ලොතරැයියේ ඔබ වැය කරන සෑම මුදලකින්ම කොටසක් මහ පොළොව ශිෂ්‍යත්වය සඳහා වෙන් වන බව දැන් ඔබ දන්නවා. අදත් එම් ලොටෝ ලොතරැයියේ ඉතා දැවැන්ත ත්‍යාග මල්ලක් අපි ඔබට තිළිණ කරනවා. ඔබට පුළුවන් මේ දිවයිනේ විසිරී විහිදී සිටින ඕනෑම මහ පොළොව ලොටෝ අලෙවි නියෝජිතයෙකු ළඟට ගිහිල්ලා එම් ලොටෝ ලොතරැයි මිලදී ගන්නත් මෙහි තිබෙන සුවිශේෂත්වය වන්නේ අංක 1 සිට අංක 68 දක්වා අංක අතරින් ඔබ කැමති අංක හතරක් ඔබට තෝරාගන්නට අවස්ථාව හිමි වෙනවා. මෙම තෝරා ගැනීම ක්‍රම තුනක් ඔස්සේ සිද්ධ කරන්න පුළුවන්. දැන් ඔබ දන්නවා. ඒ තමයි යන්න මහ පොළොව ලොටෝ අලෙවි නියෝජිතයෙකු ළඟට පවසන්න ඔබ කැමති අංක ඔහුට පසුව වාසනාවන්ත ටිකට්පත් මිලදී ගන්නට පුළුවන්. දෙවැනි ක්‍රමය තමයි ලොතරැයි කූපනයක් තුළ ඔබ කැමති අංක සටහන් කරලා ඔවුන්ට ලබා දෙන්න. එවිටත් ඔබට වාසනාවන්ත ටිකට්පත් මිලදී ගන්නට හැකියාවක් තියෙනවා. තුන්වෙනි ක්‍රමය තමයි බොහොම සරලයි. ලකි පික් එකක් ආධාරයෙන්වත් ඔබට වාසනාවන්ත ටිකට්පත් මිලදී ගන්නට හැකියාවක් තියෙනවා. එසේනම් එම් ලොටෝ ලොතරැයි සුපිරි ත්‍යාග මල්ල රුපියල් මිලියන 4ක්. ප්‍රථම ත්‍යාගය සඳහා අංක 4 ගැලಪಿය යුතුයි. දෙවන ත්‍යාගය සඳහා අංක 3ක් ගැලಪಿය යුතුයි. ඒ වගේම තුන්වෙනි ත්‍යාගය සඳහා අංක 2ක් ගැලಪಿය යුතුයි. එසේනම් එම් ලොටෝ ලොතරැයියේ 113 වෙනි දිනුම් මැදිම ආරම්භ කරමු අධීක්ෂණ මණ්ඩලය අනුදැනුමත් ඇතුව. අධීක්ෂණයෙන් එකතු වෙනවා සමුපකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ ගණකාධිකාරිණි විදිහට කටයුතු කරන ජෙනිටා රුද්‍රිකෝ මහත්මිය ඔබතුමිය බොහොම ගෞරවයෙන් යුතුව පිළිගන්න අද දවසේදී. එසේනම් වාසනාවන්ත පන්දු සියල්ලම යන්ත්‍රයට එකතු කරන ගමන් ඔබට ජයෙන් ජය ප්‍රාර්ථනා කරනවා. ඔබ මේ එකතු වෙලා ඉන්නේ එම් ලොටෝ ලොතරැයියේ 113 වෙනි දිනුම් මැදීමත් සමගයි. මෙලෙස යන්ත්‍රය ක්‍රියාත්මක වෙද්දී වාසනාවන්ත පන්දු සියල්ලම යන්ත්‍රයට එකතු වෙනවා. බලමු අද දවසේදී එම් ලොටෝ ලොතරැයියේ 113 වෙනි දිනුම් මැදීම දක්වා ඇවිල්ලා තියෙනවා දිනුම් වාර. අද දවසේදීත් ඔබව ජයග්‍රාහක බවට පත් කරන්න මහා පොළොව ලොටෝ ලොතරැයිය බොහොම ආසාවෙන් බලාගෙන ඉන්නේ. පන්දු සියල්ලම හොඳින් මිශ්‍ර වෙනවා. බලමු එම් ලොටෝ ලොතරැයියේ 113 වෙනි දිනුම් මැදීමේ පළමු ජයග්‍රාහී අංකය විදිහට යන්ත්‍රය සටහන් තබන්නේ අංක 44. අංක 44 තමයි අද දවසේදී පළමු අංකය විදිහට යන්ත්‍රය සටහන් කරන්නේ. අංක දෙකක් එම් ලොටෝ ලොතරැයියේ ඔබේ ටිකට් පතේ සටහන් වෙනවා නම් තුන්වෙනි ත්‍යාගය ඔබට හිමි කරගන්නට පුළුවන්. දැන් දන්නවා ත්‍යාග ලබා දෙන පිළිවෙල කොහොමද කියලා. එසේනම් අද දවසේදී දෙවෙනි ජයග්‍රාහී අංකය අංක 13. අංක 13 තමයි දෙවෙනි ජයග්‍රාහී අංකය. අංක තුනක් එම් ලොටෝ ලොතරැයියේ ඔබේ ටිකට් පතේ සටහන් වෙනවා නම් ඔබට දෙවෙනි ත්‍යාගය හිමි කරගන්නට පුළුවන්. එසේනම් අද දවසේදී තුන්වෙනි ජයග්‍රාහී අංකය විදිහට එම් ලොටෝ ලොතරැයියේ යන්ත්‍රය සටහන් කරන්නේ අංක 19. අංක 19 තමයි තුන්වෙනි ජයග්‍රාහී අංකය. අංක 4 මෙම් ලොටෝ ලොතරැයියේ ඔබේ ටිකට් පතේ සටහන් වෙනවා නම් ප්‍රථම ත්‍යාගය නම් රුපියල් මිලියන 4ම ඔබට දිනා ගන්නට පුළුවන්. එසේනම් අද දවසේදී 113 වෙනි දිනුම් මැදීමේදී සිව්වෙනි අංකය අංක 64. අංක 64 තමයි සිව්වෙනි අංකය විදිහට යන්ත්‍රය සටහන් කරලා තියෙන්නේ. මම නැවත වරක් ඔබේ පහසුව උදෙසා මේ අංක හතර මතක් කරන්නම්. පළමු අංකය අංක 44, දෙවෙනි අංකය අංක 13, ඒ වගේම තුන්වෙනි අංකය අංක 19, සිව්වෙනි අංකය අංක 64. අංක 44, අංක 13, අංක 19, අංක 64 තමයි ජයග්‍රාහී අංක හතර විදිහට 113 වෙනි දිනුම් මැදීමේදී එම් ලොටෝ ලොතරැයියේ ඔන්න යන්ත්‍රය සටහන් කරලා තියෙන්නේ. මේ අංක හතරම ඔබේ ටිකට් පතේ අනුපිළිවෙලට සටහන් වුණත් නැතත් දැන් ඔබ දන්නවා ඔබට ප්‍රථම ත්‍යාගය නම් රුපියල් මිලියන 4ම දිනා ගන්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි තවත් වාසියක් සලසලා දීලා තියෙනවා මහ පොළොව ලොටෝ ලොතරැයිය. ඒ තමයි ඔබ වෙනුවෙන් ලොතරැයි ත්‍රිත්වයක් හඳුන්වලා දෙනවා. ඔබ දන්නවා මේ මොනවද කියලා? එම් සුපර් ලොටෝ ලොතරැයිය. ලොතරැයි ඉතිහාසයේ දැවැන්තම ත්‍යාග මල්ල දිනා ගන්නට පුළුවන්. එම ලොතරැයි මිලදී ගත්තොත් රුපියල් මිලියන 150ක් ඔබට දිනා ගන්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි එම් ලොටෝ ප්ලස් ලොතරැයිය. ඒ වගේම සෑම පැයකට වරක් දිනුම් මැදීම් සිදු කරන එම් ෆෝර් ඩී ලොතරැයිය. මේ ලොතරැයිත් අලුත් වුණා. ත්‍යාග ප්‍රමාණය වැඩි වුණා. දැන් දන්නවනේ ඒ කාරණා සියල්ලම ඔබ. එසේනම් අද දවසේදී එම් ලොටෝ ලොතරැයිය 113 වෙනි දිනුම් මැදීමත් සමග අධීක්ෂණයෙන් එකතු වන සමුපකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ ගණකාධිකාරිණිය විදිහට කටයුතු කරන ජෙනිටා රුද්‍රිකෝ මහත්මියනි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී ඔබතුමියට. තවත් පණිවිඩයක් ඔබට ගෙන එන්නට තියෙනවා. ඔබ දන්නවා මහා පොළොව ලොටෝ අලෙවි ප්‍රවර්ධන කටයුතු සඳහා වයස අවුරුදු 28ට අඩු තරුණ තරුණියන් බඳවා ගැනීම මේ දිනවල සිද්ධ වෙනවා. ඔබට සම්බන්ධ වෙන්නට හැකියාවක් තියෙනවා. රුපියල් 20000ක මූලික වැටුපක් සමගින් දිරි දීමනා රැසක් ඔවුන් ඔබට හිමි කරලා දෙන්නට සූදානම්. ඉතින් ඔබටත් කරන්න තියෙන මා ලබා දෙන දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ වීම පමණයි. 0117 797 900 0117 797 900 මේ දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ වෙන්නට කියලා ආරාධනා කරන ගමන් හෙට දවසේදීත් එම් ලොටෝ ලොතරැයියේ 114 වෙනි දිනුම් මැදීමත් අරගෙන හරියටම රාත්‍රී 9:55 පුංචි වෙලාව. හැබැයි ඔබව දිනවන වෙලාවත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනාවත් සමගින් ගිහින් එන්නම්. ඔබට සුබ රාත්‍රියක්. මම ඉඳුනි.